දැන් මේ ඉතාලියේ හින්දා මෙහෙම කියන්නේ. අලුතෙන් කවුරු ආපුවම ඔය ඇත්තන්ට උදව් කරන්න වෙනවනේ නේ. ලංකාවේ උදවිය වැඩිපුරම කලකිරලා තියෙන්නේ කාට උදව් කරලාද? අය ඒක අහන්න දෙයක් නෑ. වෙන අය ගන්න. මිනිස්සුන්ට උදව් කරන එකත් අප්පිරියා වෙලා තියෙන්නේ ඇයි? උදව් කරලා. කවදාවත් අප්පිරියා වෙන්න එපා. හේතුව ඒ කෙලෙහි ගුණ සලකන එක කාගේ වැඩක්ද? ඒ මිනිස්සුන්ගේ කොලිටි එක නේ. ඒ මිනිස්සුන්ගේ දැනුමේ අවබෝධයේ දිග පළල තරම. ඒ මිනිස්සුන්ගේ තියෙන සත්පුරුෂකමේ ප්‍රමාණය අපි ගාව මොකද්ද වෙන්න ඕනේ? මම නැත්තන්ට යෝජනා කරන්නේ වෙනස් වෙනවා කියලා.